Welcome to Ipal channel. ටිකක් වෙන විදිහේ වීඩියෝ එකක් ඇත්තටම ඉන්විටේෂන් එකක් කරන්නේ මම FB group එකේ දැම්මා මේක ගැන වේලාසනින්. ඉතින් වීඩියෝ එකකින් කරන්න හිතුණා FB group එකේ හැමෝම නැති නිසා. ඉතින් අද වෙනකොට channel එකේ ඉන්නවා සැලකිය යුතු ප්‍රමාණයක්. ඉතින් ලොකු ප්‍රමාණයක් නෙමෙයි. ඉතින් ඒ තියෙන audience එකෙන් ඔබට ඔබගේ ව්‍යාපාරයක් හරි සර්විස් එකක් හරි තියෙනවා නම් මට කියන්න මේ කැමති නම් එතකොට මම channel එකේ කරන වීඩියෝ එකක පොඩි කොටසක් අරගෙන සම්බන්ධව මට කියන්න පුළුවන් රයිට් මෙන්න මේ දේවල් ටික මේ සර්විස් එකක් විදිහට තියෙනවා කියලා. ඉතින් ඒක කොච්චර දුරකට සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද කියන එක මම දන්නේ නැහැ. නමුත් අපි හැම කෙනෙක්ම ගොඩ යන්න උත්සාහ කරන කට්ටියනේ. එතකොට මගේ channel එකේ බලන කෙනෙක්ට හරි ඒකෙන් යම් දෙයක් අරගෙන සර්විස් එකක් ගන්න පුළුවන් විශ්වාසයක් ගොඩනගෙනවා නම් විශ්වාසනීයත්වව ඉතින් මම හිතනවා කෙනෙක්ට මේ ඒකෙන් තමන්ගේ සර්විස් එකට ඇත්තටම මේ හොඳ දෙයක් වෙයි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එක්සැම්පල් එකට content write කරන කෙනෙක් ලියන කෙනෙක් කියමුකෝ. රයිට් එයාට හොයාගන්න කට්ටියක් අවශ්‍ය නම් එතකොට එයාට යන්න ඒ කියන්නේ ඒක එළියට දාගන්න විදියක් නැත්තම් ඔඩියන්ස් එකක් හදාගන්න බෑ නේ. ඉතින් මේ වගේ තැනකින් මම හිතනවා මේ එක්කෙනෙක් හරි අඩු ගානේ එයාට ඉන්කාරි එකක්වත් ආවොත් මම හිතනවා ඉතින් එයාට ලොකු දෙයක් වෙයි කියලා. ඉතින් මේ එකක්වත් මුදල් අරගෙන කරන දෙයක් නෙමෙයි free of charge මම මේකේ මේව කරන්නේ. මොකද දැන් dropshipping community එකක් මේක ඇතුළේ ඉන්නනේ. ඒක කරන ගමන්ම දැන් ගොඩක් කතා වුණා second source එකක් කොහොමද කරන්නේ? second source එකක් තියා ගන්න ඕනේ මේක. ඉතින් ඔබගේ තියෙන skill එක කොහොම හරි වේවා මෙතනින් එහාට ගන්න පුළුවන්. මෙතන ලුක් මේ පිටරට audience එක ගොඩක් අඩු ඉන්නවා. ඉතින් ඒ වුණත් කමක් නැහැ. කවුරු හරි මෙතනින් හොයාගෙන එළියට යන්න හැකියාව ලැබුණොත් ඉතින් මම හිතනවා ඒක මම කරන ලොකු උදව්වක් වෙයි. වෙන කෙනෙක්ට ඒක මේ කියන්නේ එයාට හිතෙනවනම් රයිට් මෙතනින් වැඩක් කරගන්න පුළුවන් කියලා ඒත් ප්‍රශ්න නැහැ. ඉතින් අනිත් එක තමයි කරන ඉවන සර්විසස් හරි මොනවා හරි දෙයක් වේවා මේකේ ප්‍රොමෝට් කරන ඒවා ඇත්තටම හොඳ දේවල් විය යුතුයි නරක දේවල් නෙමෙයි. එක්සැම්පල් එකක් ඇතුළේ YouTube channel එකක් කියලා දානවා. ඉතින් එයාගේ හොඳ දේවල් එකේ තියෙනවා නම් එයා මට එව්වම මට ඒක අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් රයිට් මෙන්න මෙහෙම channel එකක් තියෙනවා බලන්න කියලා. අඩු ගන්න එක subscribe කෙනෙක් හරි එක view එකක් හරි ආවොත් ලොකු දෙයක් වෙයි. ඉතින් මම පහුගිය කාලේ කරා මගේ ඩේටා ටික ඉතුරු වුණාම මම පෝස්ට් එකක් දාලා කියනවා කිව්වා රයිට් ඕගොල්ලන්ගේ channels එකේ වන්න මම බලන්නම් එක view එකක් හරි වැඩි වෙයිනේ කියලා. ඉතින් මම ඒ විදිහට මාස 4ක් එක දිගට කරා. මේ නමුත් මගේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක මට ඒක කරගන්න බැරි වුණා. ඉතින් මාස 4ක් කරා මම එක දිගට. ඒ කියන්නේ මාස අන්තිමේට මගේ data ඉතුරු වෙන ඒ දවසේ මම එක දිගට මේ channels එවන්න කියලා ඒව බලලා පුලන් විදිහට මම උදව්වක් කරා. ඉතින් ඒ වගේ දෙයක් ඊටත් වඩා දෙයක් වෙයි මේ වගේ මේකේ මම දන්නේ end result එක මොකක් වෙයිද කියලා මම හිතනවා හොඳ පැත්තට යයි කියලා. මොකද කෙනෙක්ට තමන් හැංගිලා තියෙන දේ එළියට දාගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මගේ channel එකේ ඉන්න subscribersලයි ඒ ගාන ඔබට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නම් ඔබ ප්‍රයෝජනයක් ගන්න. ඉතින් ඒ වන්නේ එතකොට channel එකේ මම කරන වීඩියෝ එකක යම් තැනක හරි නැත්නම් ඔබට අවශ්‍ය නම් right මේක වෙනම වීඩියෝ එකක් ලෙස ඉදිරිපත් කරන්න කියලා ඔබ වීඩියෝ කරලා එවන්න. එතකොට මට ඒකට අපි කියන්නේ shout out එකක් දෙන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඒක හොඳ විශ්වාසනීයවත්යෙන් තිබිය යුතු දෙයක්. ඉතින් ඔබට බලා ගන්න පුළුවන් පල්ලෙහා description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com ඒකට එවන්න. එතකොට ඒක review කරලා හොඳ දෙයක් නම් අනිවාර්යෙන්ම මම මේක free of charge බෙදා ගන්නම්. ඒකට ඔබ මුදල් ගෙවිය යුතු අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හැම කෙනෙක්ම ගොඩ යන්න උදව් කරනවා කියන එකේදී මම හිතනවා එතනින් එහාට ගිහිල්ලා මේ වගේ උදව්වක් කරන්න පුළුවන් ලොකු දෙයක් වෙයි. මම ගොඩක් channel ලංකාවේ ඇති මම දන්නේ කරනවද කියලා මේ වගේ දේවල්. ඉතින් එහෙම කරනවා නම් ඒගොල්ලන්ටත් අනිවාර්යයෙන්ම සැලුට් කරන්න ඕන. මොකද තව කෙනෙක්ට උදව් කරනවා කියන නිසා. ඉතින් dropshipping content එකක් නෙමෙයි මේ වීඩියෝ එකේ තිබ්බේ. හැබැයි dropshipping කරන community එක මේක ඇතුළේ ඉන්න කට්ටියට තව push එකක් වෙයි තමන්ගේ දෙයක් දිනු කරගන්න. ඒක ඒ සම්බන්ධ දේවල් මොනවා වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔබගේ physical business එකක් වෙන්න පුළුවන්, service එකක් වෙන්න පුළුවන්, හැම දෙයක් ඕන දෙයක්. ඉතින් ඒවන්න ඒක review වෙලා වැටුනේ නැත්නම් ඒ කියන්නේ තරහ වෙන්න එපා මාත් එක්ක. ඉතින් හොඳ දෙයක් නම් අනිවාර්යයෙන්ම community එක බෙදා ගන්න පුළුවන් දෙයක් නම් මේ තමන්ට මේ කරගන්න පුළුවන් වෙයි. ඔබ මේකෙදි මට එවනකොට ඔබ මාව subscribe කරන්න අවශ්‍යත් නැහැ. මගේ වීඩියෝ බලන්න අවශ්‍යත් නැහැ. ඔබට හිතනවා මේ content ඔබට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කියලා ඔබ ඒවන්න. ඉතින් ඒක මම හිතනවා හැමෝටම ප්‍රයෝජනවත් වෙයි කියලා. කෙනෙක් නැගිටිනවා නම් ඒකට උදව්වක් වෙයි කියලා. right thank you for watching මෙච්චර වෙලා අරගෙන බැලුවට. එතකොට ඉදිරියටත් ඔබට අවශ්‍ය ඒ දේවල් ටික එවන්න. එතකොට ඒක හැම වෙලෙම වීඩියෝස් වල පෙන්වන්න බැරි වෙන අවස්ථා තියෙයි. හැබැයි
හැකි විදියට උදව්වක් කරන්නම්. ඒ උදව්වෙන් ඔබට ප්‍රයෝජනයක් වෙනවා කියලා හිතනවා නම් පමණක් එවන්න. right? එහෙනම් බොහොම ස්තුතියි. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපැල් hub එකත් subscribe කරන්න. යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම කියලා දැනුවල දෙන විදිහට යන්න අපිට ජයන් ජය. All the very best. Bring more Sri Lanka. Happy selling.